what did happen to the last 10? I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that the more we pass time, the more we need to set the rewind. And 19 was the year I had to leave you, but now I'm seeing all the signs. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. Is this really happening? I can't be too sure, but one day I'll be. driver nang anti The other 11 do something from මේ driver බස් ගමන් අපි පැත්තෙන් දාන්න මෙයාගේ detail හොයාගන්න යාර Arin din. Oh, api wala nih. Inna baru dia. Iya pula. Driver Andimai South ya. Mau yang ini kan apa barang itu? Mana barangnya? Dai bang. Dari mana fans mau tak dulu. Oh, beri mah gile ka kara, mere le kara. Saya kiai tanne na. Hatti innawa. Ya.
මෙතන මේ මහා වොලිබෝල් සංග්‍රාමයක් ක්‍රියාත්මක වෙන වෙලාවක්. මෙතන මෙදිලා වොලිබෝල් ගහ ගන්න නැතේ බෝලේ මේ ගියා ක්‍රීඩා පිට්ටනින් ඉවතට ඒ වගේ වෙලාවකට මේ මොකද්ද මෙතන වෙන නීතිය අනිත් පැත්තට ලකුණක් හම්බ වෙනවද නැත්තම් මොකද්ද වෙන්නේ? මේ දෙපැත්තේ මල්ලක් තමයි. මේ දෙපැත්තේ මල්ලක් තමයි. අවුරුදු කීයකින්ද මේ ගමන ප්ලෑන් කරේ මේ ප්‍රභාස්ගේ උපන්දිනයට එනවා කියලා තමයි ප්‍රභාස් මුලින් අපිට කිව්වේ මේ ඉන්නවා ප්‍රභාස්. අපි එකක් ආවේ නෑ මේ සල්ලි වේදන් එන හන්දා. මේ ඉන්නේ මේ සංජුල මෙහෙම විදියට මේ එසේ මෙසේ පොරක් නෙමේ TikTok channel එකක් කරනවා YouTube channel එකක් කරනවා ඉතින් කියන්න ඔයාගේ user name එක මොකද්ද TikTok එකේ TikTok user name එක මේ ඊයේ වෙනස් කරා මේ ඔව් @sanjula nirmal 78 කියලා තිබ්බේ ඔව් දැන් කියන්නේ sanjula nirmal කියලා ඉතින් ෆලෝ කරන්න කියලා කියන්න මේක බලන කට්ටිය ෆලෝ කරන්න මේ ලයික් කරන්න කමෙන්ට් කරන්න දැන් මේ වීඩියෝ එක දාන්නේ ඔයාගේ channel එකේ මේක දාන්නේ මේක හයිද ඒක තමයි ඒක ඔයා මෙතනදී මේක ඉවරයක් කරගමු දැන් මෙතන වීඩියෝ එකේ මොලේ නම් අපිත් හිටියා ඉවරයක් කරගන්න ගහන්න අපිත් හිටියා මම අහන්නේ ගහන්න ඕනේ ගහ ගන්න නෙමෙයි මේක අපි විසඳ ගන්න ඕනේ පූල් එකේ විසඳ ගන්න ඕනේ හරිද දැන් ඔව් මොකද කියන්නේ වහගන්නේ මේ මල්ලි මේ කතාව අහගන්න අහගන්න හරිද ඔයා දාන මල්ලි මට තේරෙනවද